Hello guys. අද අපි ඉල්ල තියෙන්නේ question set 49 එක ගැන කතා කරන්න. ඉතින් අපි question series එකේ අවසානයේ තමයි දැන් අවිල්ල තියෙන්නේ. ඉතින් අද අපි මේ වීඩියෝෙන් කතා කරනවා කොහොමද database එක backup කරගන්නේ කියලා. හරි. එතකොට අපේ scenario එක ගැන කතා කරොත් එimhe අපේ scenario එක අවිල්ල තියෙනවා. අපි වැඩ කරගෙන ඉන්න computer එකට virus එකක් ඇවිල්ලා තියෙනවා. ඒ හින්දා අපේ data ටික backup කරගන්න ඕනේ කියලා තියෙනවා අපේ database ටික. එතකොට මේ database ටික අපි වැඩ කරගෙන run mySQL database එක ගොඩක් important හින්දා අපි ඒක දැනට backup කරගන්නවා කියලා තමයි කියන්නේ. ඉතින් අපි ඒක backup කරගන්න විදිහ අද වීඩියෝෙන් බලමු. ඉතින් අපිට කියන්නේ task එකෙත් කියන අපිට මෙතන run backup එකට දාගන්න ඕන name එකක් පවා දීලා තියෙනවා. හරි. අපි බලමු එහෙනම් කොහොමද මේ database එක backup කරගන්නේ කියලා. ඉතින් අපි මේකට cmd එක තමයි පාවිච්චි කරන්නේ. command prompt එකට යන්න. command prompt එකට ගිහලා මේක run as administrator කියන එක දෙන්න. ඊට පස්සේ මෙන්න මෙතනින් yes කියන එක දෙන්න. දැන් ඔයාලට බලා ගන්න පුළුවන්. Windows System 32 එකෙන් තමයි මෙතන administrator එක run වෙන්නේ. මෙතන administrator එක run වුණා කියන්නේ හරි. right. ඒතකොට හරි තැනකට වෙලා තියෙන administrator එක system 32 එකේ තියෙනවා කියලා කියන්නේ. මම මෙතනින් file වලට එන්න. දැන් අපි යන්න ඕනේ අපේ MySQL server එකට log වෙන්න. ඕගොල්ලන්ට කලිනුත් අපි MySQL server එක අපි මෙච්චර කාලයක් code කළා. මම ඒතරත් කියලා දුන්නා MySQL server එකට කොහොමද log වෙන්නේ කියලා. ඔයාලට පුළුවන් ඔයා C drive එකේ install කරලා තියෙනවා MySQL version එක. ඔයාලට පුළුවන් program files වලට ඇවිල්ලා MySQL එකට ඇවිල්ලා ඒකේ server එකට ඇවිල්ලා ඒකේ bin එකට ඇවිල්ලා මෙතනින් file directory එක copy කරලා ගන්න මෙන්න මෙතන උඩින්. ඊට පස්සේ මේක අපිට පුළුවන් cd enter කරලා මෙතනින් log වෙන්න. right. ඊට පස්සේ පුළුවන් අපිට තියෙනවා MySQL dump කියලා function එකක්. හරිද? MySQL dumps කියලා exe file එකක් තියෙන අතරම. ඉතින් මේ exe file එක use කරලා අපිට පුළුවන් අපේ database එක ටක් ගාලා backup කරගන්න. හරි. එහෙනම් අපි බලමු කොහොමද backup කරගන්න කියලා. ඔයාලට පුළුවන් මේ විදිහට MySQL dump MySQL dump හරි MySQL dump කියලා මේ විදිහට type කරන්න. type කරලා ඔයාලට පුළුවන් මෙන්න මෙතනින් මුලින්ම u කියලා type කරලා root කියලා type කරන්න. මගේ දැන් තියෙන username එක root. ඔයා install කරලාදී username එක ඔයාගේ නමට හරි වෙන මොකක් හරි නමකට වෙනස් කරගත්තා නම් ඒ වෙනස් කරපු නම මෙතනට දෙන්න. right. ඊට පස්සේ අපි මෙතන p කියලා දාලා අපි password එක enter කරන්න. right. password එක enter කරන්න. මොකද අපිට ඕනේ මේක rename වෙලා ඔක්කොම වෙලා හරියොත් විතරක් password එක enter කරන්න එන විදිහට තමයි අපි මේක කරගෙන යන්නේ. ඉතින් අපි දැන් බැරි වෙලාවත් අපි හිතමු අපේ backup එකේ backup process එකේ error එකක් ආවගෙන. එතකොට අපිට password එක enter කරන්න කියලා එන්නේ. කෙලින්ම errors ගොඩක් එන්නේ. අපි මොකක් හරි backup එක හරියට වෙනවා නම් අපිට කෙලින්ම password එක enter කරන්න කියලා අපිට මෙහෙම එනවා. දැන් ඊට පස්සේ ඔයා කරන්න ඕනේ password එකට blank එකක් තියලා ඔයා කරන්න ඕනේ space එකක් ගහලා වගේ අපිට ගන්න ඕනේ backup කරන්න ඕනේ file එක database එකේ name එක. හරි name එක අරන් එන්න. ගිහිල්ලා database එකේ ගිහිල්ලා copy edit කරලා copy කරලා name එක අරන් ගිහලා මෙතනට දෙන්න. මට ඕනේ රණබිම SHDB කියන එක. ඔයාලා හොඳට බලා ගන්න මේ මෙච්චර data ප්‍රමාණයක් තියෙන මේ dataත් එක්ක තමයි backup කරන්න හදන්නේ අපි මේක. ඉතින් ඊට පස්සේ මෙන්න මේ greater than mark එක දාන්න. මේ greater than mark එක දාලා ඔයාලා මේ වගේ කොහරි දැනක file එකක් හදාගන්න. මේක backup එක කරගන්න ඕනේ file එක හදාගන්න. මම මෙතනින් new folder එකක් හදාගන්නවා. මෙතනින් මම හදනවා backup run team DBMS කියලා. හරිද? right. මම මෙන්න මේ විදිහට file name එක හදාගත්තා. ඊට පස්සේ මම මේ file name එක ඇතුළට යනවා. ඇතුළට ගිහලා මම මේක directory එක copy කරගන්නවා. මේක file path එක copy කරගෙන ගිහලා cmd එකේ මෙතන enter කරනවා. enter කරලා අපි අන්තිමට කියන්න ඕනේ මේකේ මොන නමින්ද හදන්න ඕනේ කියලා මෙන්න මේ function එක. හරිද? sorry මේ backup file එක. right. එතකොට අපිට මේකට දීලා තියෙනවා backup file එකේ name එක මෙතන තියෙනවා රණබිම SHDB backup කියලා. ඉතින් අපිට පුළුවන් ඒක පාවිච්චි කරන්න. ඒක පාවිච්චි කරලා මෙතන enter කරපු ගාම අන්න අපිට බලා ගන්න පුළුවන් enter password කියලා. ඒ කියන්නේ මගේ backup process එක දැන් හරි. දැන් මම මෙතන මගේ password එක enter කරගන්නවා මේ විදිහට. right. මම මෙතන මගේ password එක enter කරගත්තා. right. දැන් ඔයාලට මෙන්න මේ වගේ ඔයා ඉන්න ඔයාගේ ඉන්න file path එකට මායි පාරක් ඔයාගේ command prompt එක එනවා කියන්නේ ඔයාගේ backup එක සාර්ථකයි කියන එක. හරි. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් backup එක ඇතුලේ එක file එකක් තියෙනවා කියලා පෙන්නනවා. right. අපිට බලා ගන්න පුළුවන් 9KB file එකක් තියෙනවා මේක ඇතුලේ. හරි. දැන් මෙතනට අපේ backup කියන file එක ඇවිල්ලා තියෙනවා. හරි. මේක මට open කරලා වෙන්නන්න විදියක් නැහැ. මේක අපේ backup එක වෙලා තියෙන දැන් රණබේම ස්කූල් එකේ backup එක වෙලා තියෙන්නේ. right. එහෙනම් අපි කොහොමද backup එක වෙලා කියලා හොයාගන්න අපි පුළුවන් මෙන්න මේ රණබේ ස්කූල් db කියන එක දැන් delete කරලා දාන්න. හරි. මේ database එක drop කරලා දාන්න පුළුවන්. හරි. ඔන්න මම database එක drop කළා. right. හරි අපි බලමු එහෙනම් ඊළඟ වීඩියෝෙන් කොහොමද මේ backup කරගත්තු database එක
කොහොමද ආයේ අපි රීස්ටෝර් කරගන්නේ කියලා. හරි. එහෙනම් අපි ඒක ඊළඟ වීඩියෝ එකෙන් බලමු. ඉතින් question set 49 එකෙන් අපි කතා කළේ කොහොමද database එකක් backup කරගන්නේ කියලා. අපි question set 50 එකෙන් කතා කරමු කොහොමද database එකක් රීස්ටෝර් කරගන්නේ කියලා. එහෙනම් අපි ඉක්මනට question set 50 එකෙන් හම්බෙමු.